කොහොමද ඉතින් ඔන්න ඔයාලත් එක්ක මං ආයෙමත් එකතු වෙනවා ගොඩ කාලයකට පස්සේ. හැබැයි ඉතින් ගොඩ කාලයකට පස්සේ කියන්නේ හේතුව මම ඒ හේතුවත් කිව්වා ඔයාලට වීඩියෝ වල. මොකද මම මගේ එක ක්වොලිෆයිං එක්සෑම් එකකට ලෑස්ති වෙනවා කියලා මම ඔයාලට කිව්වා. ඉතින් දැන් ඒක ඉවර වුණා. ඉතින් මං හිතුවා ඔයාලට පුළුවන් ඉක්මනින් පුංචි වීඩියෝ එකකින් ආයෙමත් මගේ කෝස් එක පටන් ගන්න. මොකද්ද මගේ කෝස් එක ඔයාලට මට පුළුවන් විදිහට ඔයාලට තේරෙන විදිහට කෙමිස්ට්‍රි උගන්වන එක. ඉතින් මම කලින් චාලක රසායනය ගැන පොඩි ටච් එකක් තියලා තිබුණා. ඉතින් මම හිතුවා මේකේ තව දුරටත් ඉස්සරහට යන්න. ඒ අතරේ ඔයාලා මාත් එක්ක මේ විදිහට ඉන්න අතරේ ඔයාලා දන්නවා මගේ channel එක Chem ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් like කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න, ඔයාලට මොනවද ඕනේ කියලා කියන්න. හරි. දැන් ශාලක රසායනයේ මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ සංගට්ඨන වාදය ගැන. මොකද මම ඔයාලට කලින් වීඩියෝ එකේ කියන්නේ ශාලක රසායනය සම්බන්ධයෙන් මම දාපු කලින් වීඩියෝ එකේ ඔයාලට ශීඝ්‍රතාවය ගැන කියන්නේ කොහොමද ශීඝ්‍රතාවය ගැන එක එක දේවල් සිද්ධ වෙන්නේ. එතකොට කොහොමද ඒක ඉක්වේෂන්ස් වලින් කොහොමද ගණන් හදන්නේ වගේ පොඩි ටච් එකක් දුන්නා. හැබැයි ලොකු ගණන් හදන්න මං ගියේ නෑ. හැබැයි තාමත් අපි ඉන්නේ තියරි පැත්තේ. ඉතින් තියරි පැත්ත චුට්ටක් ගොඩ දාගෙන ඉමු. ඒකට මේ දැනන් ඉන්න බෑ මේකේ මොනවද තියෙන තියරි කියලා. තියන්නේ දෙකෙන් තමයි අපි මේ යන්නේ. හරි. සංගට්ඨන වාදය. සංගට්ඨන වාදය ගැන ඔයාලට කියන්න විශේෂ දෙයක් ඒ කියන්නේ නම හඳුන්වා දෙන්න දෙයක් නැහැ නේද? විශේෂණ දෙයක් නැහැ. සංගට්ඨන වාදය. කොලිෂන් තියරි. දැන් ඉතින් මේක ගත්තාම අණු දෙකක් ඉන්නවා. ඒ දෙන්න හැප්පෙනවා. ඝට්ටනයක් සිදු වෙන්න ඕනේ. ඉතින් එහෙම සංගට්ටනයක් සිද්ධ වුණාම තමයි ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙන්නේ. ඉතින් මේ සංගට්ටන වාදයේදී කියනවා කියන්නේ අණු එයාලා ගන්න ගෝලාකාර විදිහට. ඉතින් ඒ විදිහට ගෝලාකාර විදිහට සලකලා තමයි මේ සංගට්ඨන වාදය කියන ගොඩක් තියරිස් බේස් වෙන්නේ ගෝලාකාරයි කියලා. මොකද අපිට ලේසින් අපි අපේ පැත්තට පොඩි ලේසියක් කරගන්න ඕනේ. ඉතින් දැන් මං කිව්වා ප්‍රතික්‍රියාවක් වෙන්න අණු ගැටෙන්න ඕනේ කියලා. හැබැයි මේ ගැටෙන අණු කියන්නේ හැම වෙලේම ඔක්කොම ප්‍රතික්‍රියාවක් ඔයාලට දෙන්නේ නැහැ. ඉතින් බලමු මේ සංගට්ඨන වාදයේ පොයින්ට්ස් තුනක් තියෙනවා. පොයින්ට්ස් තුනක් කියනවා ඔයාලා ඩීල් කරන්න ඕන. ඒ පොයින්ට්ස් තුන අපි බලමු. මෙන්න මේ විදිහට මම දීලා තියෙනවා. මෙන්න මේ විදිහට. හරි. දැන් පළවෙනි පොයින්ට් එක තමයි of course ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙන්න සංගට්ඨනයක් වෙන්න ඕනේ. දැන් සංගට්ඨනය වෙන්න පුළුවන්ද ඈත ඉඳන්? ඒ කියන්නේ දැන් මම ඉන්නවා මෙතන. මම කාමරයක ඉන්නවා. තව මිනිහෙක් ඉන්නවා සාලේ. දැන් අපි දෙන්න අතර ඝට්ටනයක් ඇති වෙනවද? නැහැ. ඒකට සංගටනයක් සිද්ධ වෙන විදිහට අණු එකිනෙකට හම්බ වෙන්න ඕනේ. මම එක්ක යන්න ඕනේ සාලෙට, නැත්නම් සාලේ ඉන්න මිනිස්සු යන්න ඕනේ කාමරේට. එතකොට තමයි අපි දෙන්න අතර ගැටුමක් සිද්ධ වෙන්නේ. ගැටුමක් සිද්ධ වෙන්න අවස්ථාවක් උදා වෙන්නේ. ඒ විදිහට ගත්තම පළවෙනි පොයින්ට් එක ඔයාලා හැමෝටම තේරෙනවා. සංගටනයක් සිදු වෙන පරිදි අණු එකිනෙක හමු විය යුතුයි. දෙවෙනි පොයින්ට් එක ප්‍රතික්‍රියක ඵල බවට පරිවර්තනය කිරීමට උපකාරී වන දිශානතියට ගැටෙන්න ඕන. ඒ කියන්නේ දැන් මර මනුස්සය මමයි ගන්නකො. දැන් මමයි මනුස්සය අතර මොකක් හරි තුවාලයක් වෙන්න. හරි මොකක් හරි කියලා හිතන්නකො. එක්කෝ ඒ වර්ෂය මට හරියට ගහන්න ඕනේ. නැත්නම් මම ඒ වර්ෂයට හරියට ගහන්න ඕනේ. ඒ කියන්නේ නිකන් ඔය එහයින් කොනෙන් අතේ ළඟින් ගෑවිලා යන විදිහට එහෙම ගැව්වා කියලා මට ප්‍රතිඵලයක් නැහැ. ඒ කියන්නේ මගේ තුවාලයක් සිද්ධ වෙන්නේ නැහැ. මගේ ලේ පනින්නේ නැහැ. හරි. ඒ කියන්නේ ලේ පනින්න නම් ගහන්න නම් හරි ආකාරව හරි විදියට ගහන්න ඕනේ නේද? ඒකෙම දාලා තේරෙනවා හරි දිශානතියකට මේ කට්ටිය ඝට්ටණය වෙන්න ඕනේ. මේ අණු ඝට්ටණය වෙන ප්‍රතික්‍රියාවක් වෙන්න. දැන් ඔන්න දෙන්න එකට ආවා සංගටනයක් සිද්ධ වෙනවා. හැබැයි සංගටනයත් හරි විදිහට දිශානතියට සිද්ධ වුණා කියන්නකො. හැබැයි ඔය දෙක සපිරුණු පරිද්දෙම ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙන්නේ නැහැ. දැන් තියෙනවා ශක්ති බාධකයක්. හරි. දැන් අර සිද්ධ වීම ගන්නකො. දැන් මට ඕනේ අනිත් මනුස්සයර ගහන්න
මොකක් හරි ගන්න. කියන්නේ ලේන්න කියලා හිතමුකෝ. ඉතින් දැන් ඒකට යම් කිසි ශක්තියකින් මං ගහන්න ඕනේ නේ. නිකන් අර කම්බුල අත ගන්නවා වගේ කම්බුලට ගැහුවා කියලා කම්බුලයාගේ රතු වෙන්නේ නැහැ. නේ නිකන් අත ගෑවට රතු වෙන්නේ. මං යම් කිසි ෆෝස් එකක් ශක්තියක් යොදවලා ගහන්න ඕනේ. කියන්නේ ප්‍රතිඵලය එන්න නම් මට ඕන ප්‍රතිඵලය එන්න නම් ඒ හරි ශක්තියෙන් ඒ ඝට්ටනය සිදු වෙන්න ඕනේ. කියන්නේ ප්‍රතික්‍රියාවක් කතා කරද්දිත් මේ දේ තියෙනවා. ශක්ති බාධකයක් තියෙනවා මෙයාලට ප්‍රතික්‍රියකවල ඉඳන් ප්‍රතිඵලවලට යන්න. ඉතින් ශක්ති බාධක ඉක්මවා යන පරිදි මේ අණු ගැටෙන්න ඕනේ. ඔය තුන තමයි සංඝට්ටන වාදයේදී කතා කරන්නේ. හරි. දැන් අපි බලමු පළවෙනි පොයින්ට් එක මම දන්නවා වලට මේක තේරෙනවා but මම ඔයාලට එකින් එක කියලා දෙන්න යන්නේ. පළවෙනි පොයින්ට් එකට යමු. පළවෙනි පොයින්ට් එක සංඝට්ටනය නේද? දැන් කලින් කිව්වා AB කියලා දෙන්නේ හිටියොත් AB දෙන්න ඵල හැදෙන්න ඝට්ටනය වෙන්න ඕනේ. දැන් මේ ඝට්ටනය වෙන විදි එක එක ආකාරයෙන් තියෙනවා. ඒ කියන්නේ කාමරයක මිනිස්සු ගොඩක් වුණොත් මිනිස්සු ගැටෙන ප්‍රමාණය වැඩි කාමරයක මිනිස්සු දෙන්නෙක් ඉන්නවට වඩා. ඉතින් බලන්න මම ඔයාලට පෙන්නලා තියෙනවා A වලින් දෙන්නෙක් හිටියොත් B වලින් දෙන්නෙක් හිටියොත් එයාලා අතර ඇතිවෙන ගැටුම් ප්‍රමාණය ගැන මම ඔයාලට අයිඩියා එකක් දීලා තියෙනවා. 4යි කියලා. දැන් හිතන් කට්ටිය හිතයි මේකේ මං අණු 4ක් මේ විදිහට ගෝලාකාරව ඇඳලා තියෙන හින්දා 4ක් සිද්ධ වුණා කියලා. එහෙම නෙමෙයි. මෙන්න මේ උදාහරණයේදී ඔයාලට පැහැදිලි වෙයි. ගුණාකාරයක් තමයි ඝට්ටන ප්‍රමාණයට එන්නේ. ඓක්‍ය නෙමෙයි. එකතුව නෙමෙයි. දැන් හිතන්න මේක 1යි 2යි 3යි 4යි 5යි 6යි නේද? ඉතින් 6ක් නේ එහෙනම් ඝට්ටනයට එන්න ඕනේ. ඓක්‍ය නම් එහෙම නෙමෙයි. 3 වැඩි කිරීම 3 9ක් එනවා. බලන්න. ඒ කියන්නේ එක ඔයාලා මේ එක අණුවකට ફોකස් කරොත් මේක ගෝලයකට ફોකස් කරොත් බලන්න යාර පුළුවන් මෙයත් එක්ක ගැටෙන්න පුළුවන්, මෙයත් එක්ක ගැටෙන්න පුළුවන්, මෙයත් එක්ක ගැටෙන්න පුළුවන්. කියන්නේ එක්කෙනෙක්ට තියෙන 3 ආකාරයකට ගැටීමේ හැකියාවක් 3 දෙනෙක් එක්ක. නේද? මොකද දැන් මෙයා මෙයත් එක්ක ගැටෙන එක දෙපාරක් ගණන් කරනවා නෙවෙයිනේ. මෙයා මේ එක එක ගැටුම් එකිනෙකාට වෙනස්. ඒ වගේ නව ආකාරයකට පුළුවන්. කියන්නේ ඔයාලට තේරෙනවා පද්ධතියක අණු ප්‍රමාණය වැඩි වෙනකොට ඝට්ටන ප්‍රමාණය වැඩි වෙනවා. අණු ප්‍රමාණය අඩු වෙනකොට ඝට්ටන ප්‍රමාණය අඩු වෙනවා. ඒක තේරෙනවනේ. ඉතින් ඒ කියන්නේ කන්සන්ට්‍රේෂන් එකට බලපානවා. ඒ කියන්නේ සාන්ද්‍රණයට බලපානවා. ඒ කියන්නේ සාන්ද්‍රණය මේ ඝට්ටන ප්‍රමාණයට බලපානවා. දැන් පළවෙනි පොයින්ට් එක හරි. දැන් අපි යනවා දෙවෙනි පොයින්ට් එක. ඝට්ටන දිශානතිය. ඝට්ටන දිශානතිය ගැන කතා කරාම මම ඔයාලට කිව්වා. අර මමයි අර මිනිස්සේ ගැටෙන්න ඕනේ හරි දිශානතියකින් මට ඕන ප්‍රතිඵලය ගන්න. ඒ කම්බුල රතු වෙන්න ගහන්න නම් මං හරි විදිහට අත දිගෑල්ල හරියට ගහනවා. හරි. හැබැයි එහෙම වෙන කොහෙටවත් දුනොත් අපේ ප්‍රතිඵලය මට ඕන ඒ කම්බුල රතු වෙන්න ගහන ප්‍රතිඵලය ලැබෙන්නේ නැහැ. ඒ වගේනේ ඒතර ගැටෙන්න ඕනේ ප්‍රතික්‍රියාව වෙන්නත් ඕනේ. අර මං කිව්වා වගේ. කොට හැම ඝට්ටනයක්ම මට ඕන ඵලය ඇති කරනවද? කරන්නේ නැහැ. හැම ඝට්ටනයක්ම ඵලය ඇති කරන්නේ නැහැ. උචිත දිශානතියකින් ගැටෙනවා. හරියට අත දිගෑරලා හරියට ගහනවා. ඒ වගේ ඝට්ටනයකට, ඒ කියන්නේ ඵලයක් ඇති වෙන ඒ ඝට්ටනයට අපි කියනවා සඵල ඝට්ටන කියලා. දැන් ඔයාලට තේරෙනවා ඇති සඵල ඝට්ටන. දැන් හිතන්න මම ගහන දිගට හරියට S2 වහගෙන පුළුවන් විදිහට අත දිගෑරලා ගහනවා කියන්නේ. එතකොට මගේ අත ඒ මනුස්සයා කම්බුලේ වදින ශීඝ්‍රතාවය, කියන්නේ මේ probability එකක් තියෙනවා නේද? එතකොට මම ගහන වාර ගාන වැඩි වුණාම අර මිනිස්සයාගේ කම්බුලට මගේ අත වැදීමේ ප්‍රවණතාවය, කියන්නේ probability එක වැඩි. ඒ කියන්නේ සඵල ඝට්ටන අනුලෝමව සමානුපාතික වෙන මුළු සංඝට්ටන ප්‍රමාණ වලට. කියන්නේ පද්ධතියක ගැටෙන අණුවල සංඝට්ටන ප්‍රමාණය වැඩි වෙන්න ඒවා වලින් යම් කිසි සංඝට්ටන ප්‍රමාණයක් සඵල සංඝට්ටන වීමේ හැකියාවත් වැඩි, ප්‍රවණතාවය වැඩි, probability එක වැඩි නේද? එතකොට කියන්නේ සඵල සංඝට්ටන ප්‍රමාණය අනුලෝමව සමානුපාතික වෙනවා මුළු සංඝට්ටන ප්‍රමාණයට. අනිත් කාරණය තමයි දැන් සඵල සංඝට්ටනේ වුණාම තමයි අපේ ප්‍රතික්‍රියාව සිද්ධ වෙන්නේ. එහෙනම් සඵල සංඝට්ටන ප්‍රමාණය වැඩි වෙන්න මොකද වෙන්නේ? ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය වැඩි වෙනවා.
සපල ඝට්ටන ප්‍රමාණය අඩු වෙනකොට අපේ ඵල හැදෙන්නේ ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය අඩු වෙනවා. කියන්නේ ඝට්ටන ප්‍රමාණයේ ශීඝ්‍රතාවය වැඩි වෙනකොට ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවයත් වැඩි වෙනවා. ඔන්න ඔය විදිහට තමයි සංගඨනවාදයේ දෙවනි පොයින්ට් එක ඩිස්ක්‍රයිබ් කරන්නේ. ඊට පස්සේ දැන් ඔන්න මම මෙතන තව උදාහරණයක් වල දීලා තියෙනවා. හරි එතනින් ඉවර කළාම නෑ. මෙන්න මේ අණුව CH2 ඩබල් බොන්ඩ් එකක් තියෙන මෙන්න මේ CH2 මොලිකියුල් එකට HCl ගැටිලා මෙන්න මේ ඵලය හැදෙනවා කියලා කියනවා. ඉතින් ඒක එන්න නම් ඔයාලා දන්නවා මෙන්න මේ පාර්ට් එක අමතක කරනවා මම මේ ටික මෙහෙම කරලා මෙහෙම තියන්නම්කෝ. මට කියන්න ඩබල් බොන්ඩ් එකක් මේ ද්විබන්ධනයක් ද්විත්ව බන්ධනයක් තියෙද්දී එතන ඉලෙක්ට්‍රෝන ඝනත්වය අඩුද වැඩිද? වැඩිනේ. එතකොට අපි දැන් අපේ අනිත් මේ ගැටෙන්න එන මිනිස්සයා කවුද? HCl. හයිඩ්‍රජන් ගත්තාම එයාගේ ඉලෙක්ට්‍රෝන විද්‍යුත් ඍණතාවය සම වෙන විද්‍යුත් ඍණතාවය අඩුද ක්ලෝරින් වලට වඩා වැඩිද කොහොමද? ධන පැත්තට බරද නෙගටිව් ඍණ පැත්තට බරද? හයිඩ්‍රජන් ගත්තාම ධන පැත්තට බරයි. එතකොට විද්‍යුත් ඍණතාවය ක්ලෝරයිඩ් වලට වඩා ගොඩාක් අඩුයි. ඒ කියන්නේ පොසිටිව් පැත්තට තමයි යන්නේ. ඒ කියන්නේ ඍණ බව අඩු. විද්‍යුත් ඍණතාවය ක්ලෝරින් වල ඔයාලා දන්නවා ක්ලෝරයිඩ් වෙතන අයන් එක විද්‍යුත් ඍණතාවය වැඩි. ඉතින්කට විද්‍යුත් ඍණතාවය වැඩි කියන්නේ එයාගේ ඍණතාවයගේ ඉලෙක්ට්‍රෝන ඝනත්වය වැඩිනේ නේද? එතකොට මට කියන්න ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන වලට කැමැත්ත නෑ මේ ක්ලෝරයිඩ් වලට. ඒතර දැන් එයා ඉලෙක්ට්‍රෝන කැමති මෙන්න මේ ඩබල් බොන්ඩ් එකට ද්විත්ව බන්ධනයට ඇවිල්ලා මොනවාරි ඇටැක් කරන්න try කරනවද? නෑ. එයා කැමති නෑ තවත් ඍණ පැත්තේ ඉන්න කෙනෙක් ගාවට යන්න. හැබැයි හයිඩ්‍රජන් මොකද? එයා ධන පැත්තට බරයි. H+ හරි විද්‍යුත් ඍණතාවයත් අඩුයි. එයා කැමති ගිහිල්ලා ඍණ කෙනෙක් ගාවට යන්න. ඉලෙක්ට්‍රෝන වැඩි තැනකට යන්න එයා කැමති. ඉතින් ඒ විදිහට ගැටුනොත් තමයි මේ ප්‍රතික්‍රියාව සිද්ධ වෙන්නේ. ඔයාලට පේනවනේ. මෙයා ඇවිල්ලා මෙතනට ගිහින් ගැටෙන්නේ නැහැ. මොකද මෙතන වෙන්නේ රිපල්ෂන් එකක්. විකර්ෂණයක් තමයි මේ දෙන්න අතර සිද්ධ වෙන්නේ. මෙන්න මේ දෙන්න අතර සිද්ධ වෙන්නේ විකර්ෂණය. මෙතන වෙනවා ගැටුමක් ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙන ආකාරයට. හරි. දැන් අපි දෙවනි පොයින්ට් එකත් කතා කරලා ඉවරයි. දැන් අපි යනවා සංගඨනවාදයේ තුන්වෙනි පොයින්ට් එකට. හරි. දැන් මට කියන්න සක්‍රීයන ශක්ති බාධකයේ අභිබවා ලියන්න. ඔයාලා මේ වෙනකොට දැනගන්න ඕනි සක්‍රීයන ශක්තිය කියන්නේ මොකද කියලා. මොකද මට මතකයි මං හිතන්නේ මං හරිනම් 3 2 3 4 වගේ යනකොට මම හිතන පාඩම් වල මේ සක්‍රීයන ශක්තිය ගැන කතා කරනවා. අර තාපදායක තාප අවශෝෂක ප්‍රතික්‍රියා ගැන කතා කරද්දි මේක සිද්ධ වෙනවානේ. ඉතින් බලන්න ඔයාලා දන්නවා මෙන්න මේ ශක්ති ප්‍රස්ථාරය ඔයාලා දැන් ඔයාලට ෆැමිලියර් වෙන්න ඕනේ 11 වෙනි පාඩමට යද්දී නම් දැන් මම මේ පැත්තේ අක්ෂය මම පෙන්නලා තියෙන ශක්තිය මේ පැත්තේ අක්ෂයට එන්නේ ප්‍රතික්‍රියා ප්‍රගතිය. ඉතින් මම ඔයාලට උදාහරණයක් මේ රියැක්ෂන් එක අරන් තියෙනවා. මෙයා මෙන්න මේ විදිහට මේ ප්‍රතික්‍රියකය මෙන්න මේ විදිහට ශක්ති බැරියර් එකකින් කඩුල්ලකින් පනින්න ඕනේ මෙන්න මේ ඵල ලබා දෙන්න. ඉතින් මෙන්න මේ ස්ටාර්ටින් පොයින්ට් එකේ ඉඳන් මෙන්න මේ උඩ টොප් එකට කියනවා ඇක්ටිවේෂන් එනර්ජි. නැත්තම් සක්‍රීයන ශක්තිය කියලා. ඉතින් ඔය දැන් ගැටුමක් සිද්ධ වෙනකොට හරි දිශානතියට වෙනකොට මේ කට්ටිය මෙන්න මේ බැරියර් එක එනර්ජි බැරියර් එකෙන් පනින්න පුළුවන් තරම් ශක්තියක් ඇතිව තමයි මේ ඝටනය සිද්ධ වෙන්න ඕනේ. එතකොට තමයි අපිට මෙන්න මේ ඵලය ලැබෙන්නේ. දැන් බලන්න කවුරු හරි හිතන්න පුළුවන් කොහෙන්ද මේ ශක්තිය එන්නේ කියලා. මේ ශක්තිය එන්නේ දැන් අණු දෙකක් එනකොට. දැන් මමයි අර මං කලින් කතා කරපු කවුරු හරි මිනිස්සෙකුයි. එන්න ශක්තියක්. ඒ කියන්නේ චාලක ශක්තියක් තියෙන්න එපයි දෙන්නකට එකතු වෙන ලං එන ඒ වගේ තමයි. අණු ගෝලාකාර විදිහට එකට එකතු වෙන්න එකට මෙහෙම ගැටෙන්න වේගෙන් එනකොට ගමන් කරන ශක්තියට අපි මොකද කියන්නේ? චාලක ශක්තිය.
ඉතින් මේ කට්ටිය චාලක ශක්තියෙන් ඇවිල්ලා ගැටෙනකොට මෙන්න මේ චාලක ශක්තිය විභව ශක්තිය බවට පරිවර්තනය වෙනවා. ඔන්න ඔතනින් තමයි ඔන්න ඔය විභව ශක්තිය තමයි මේ ඇක්ටිවේෂන් එනර්ජි බැරියර් එක පනින්න උදව් කරන්නේ. ඔන්න ඕකෙන් තමයි බන්ධන බිඳ හැලෙන්නේ. ඔන්න ඕකෙන් තමයි බන්ධන හැදෙන්නේ. කියන්නේ විභව ශක්තිය තමයි ඒ හැම දෙයකටම උපකාරී කරන්නේ. ඉතින් මං ඔයාලට ඔන්න ඔය විදිහට තමයි කරුණු තුන පැහැදිලි කරලා ඉවර කරන්නේ. හැබැයි බලන්න මං ඔයාලට එක්ස්ප්ලেইন කරව විදිහට ඔයාලට තේරෙනවා ප්‍රතික්‍රියාවලට මේ ශීඝ්‍රතාවයට දායක වෙන තව සාධක තියෙන. දැන් මේක මේ සංඝටන වාදය කියන ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙන ආකාරය ගැන කතා කරන වාදයක්. හැබැයි මේ වාදෙන් ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාවයට දායක වෙන සාධක. දැන් මං උඩ පළවෙනි පොයින්ට් එක ගැන කතා කරද්දී සංඝටන සමාවෙන්න. සංඝටන ගැන කතා කරද්දී කිව්වා කන්සන්ට්‍රේෂන් එක සාන්ද්‍රණය වැඩි වෙනකොට සංඝටන වැඩි වෙනවා. නේ ඒ වගේ පොඩි පොඩි හින්ට් දුන්නා. සපල සංඝටන ප්‍රමාණය සමානුපාතික වෙනවා මුළු සංඝටන ප්‍රමාණයට. ඒතර මුළු සංඝටන ප්‍රමාණය වැඩි කරන්න ඔයාලා විදියක් හොයාගත්තොත් අපේ ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය වැඩි වෙනවා. ඒ කියන්නේ උෂ්ණත්වය වගේ පොඩ්ඩක් හිතන්න. පීඩනය වගේ. එතකොට සක්‍රීයන ශක්තිය බාධකයේ අභිබවලන්න අපි ගොඩක් ශක්තිය පිටින් දෙනවා නම් ඒ කියන්නේ අපිට පුළුවන් නම් මොලිකියුල් එකක් සක්‍රීයන ශක්තියත් එක්ක එකතු කියන්නේ වැඩි යන්න පුළුවන් විදියට හදාගන්න. ඒ කියන්නේ අපි බලෙන් ශක්තියක් දෙනවා නම් අපේ ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය වැඩි කරගන්න පුළුවන්. ඉතින් කොහොමද අපි බලෙන් ප්‍රතික්‍රියාවකට කියන්නේ අණු වලට ශක්තිය දෙන්නේ? උෂ්ණත්වය වැඩි කරලා වගේ. අන්න ඒ වගේ දැන් මෙන්න මේ කරුණුත් එක්ක ඔයාලට හිතා ගන්න පුළුවන්. ඔන්න ඔය වගේ අර පොඩි පොඩි සාධක ඔයාලට निराකරණය කරගන්න පුළුවන්. ඔන්න ওই විදිහට තමයි සංඝටන වාදය මම ඉවර කරන්නේ. ඉතින් මේක ඇත්තටම ගණන් හදන්න අරවා මේවා කරනවට වැඩිය මෙන්න මේ වාද මෙන්න මේ වගේ තියරි ඒවා එන්නේ MCQ එකට. ඔයාලා බලන්න ඔය සමානට අහනවා. සංඝටන වාදයේ සඳහන් වන පරිදි සඳහන් කරලා ඇත්තේ මොනවද? කියන්නේ ABC කිනම් කියන්නේ ප්‍රකාශන නිවැරදිද? අන්න ඔය වගේ කතාවලදී MCQ වලදී මේ වාද මේ තියරි ගොඩක් එයාලා අහනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මගේ මේ වීඩියෝ එක මේ අවුරුද්දේ පළවෙනි වීඩියෝ එක ඔයාලා ගාවට ගේන්නේ. ඉතින් මාත් එක්ක නැදිලා ඉන්න. මම ඔයාලට තවත් වීඩියෝ අරගෙන ළඟදීම එන්නම්.